සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා අස්සසුම ප්‍රතිලාභී ඔයාලා හැම දෙනෙක්වම. ඉතින් ඔන්න අද අරගෙන ඇවිල්ලා තියෙන අස්සසුම ප්‍රතිලාභී ඔයාලා දැන් හැම දෙනෙක්ටම සුබ ආරංචියක් තමයි අද වීඩියෝ එකෙන් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අද තොරතුරට යන්න කලින් පුංචිම පුංචි ඉල්ලීමක් කරන්න තියෙනවා. ඉතින් ඒ තමයි ඔයාලා අපේ SL Money Academy YouTube channel එක subscribe කරලා එකතු වුණේ නැති කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ වීඩියෝ එක බලන අතරතුරේ මෙන්න මේ විදිහට දකුණු පැත්තේ යට තියෙනවා subscribe කියලා බටන් එකක්. ඉතින් ඒක ක්ලික් කරලා ඒක ක්ලික් කරාට පස්සේ එනවා එහා පැත්තෙන් බෙල් අයිකන් එකක්. ඔයාට පුළුවන් ඒ බෙල් අයිකන් එක ක්ලික් කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් එහෙම එකතු වුණොත් තමයි ඔයාලට මෙන්න මේ විදිහට ඔන්ලයින් සල්ලි හොයන ක්‍රම වගේම මෙන්න මේ විදිහට අස්වැසුම සම්බන්ධයෙන් සහ රජයේ දීමනා සම්බන්ධයෙන් තොරතුරු දැනගැනීමේ හැකියාව තියෙන්නේ. හරි, ඉතින් එහෙම එකතු වෙන්න අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන හැම කෙනෙක්ම ඔයා පළවෙනි අදියරේ කෙනෙක් වෙන්න පුළුවන්, දෙවන අදියරේ කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ අස්වැසුම වැඩ පිළිවෙල කිසිම රස්තියාදුවකින් තොරව ඔයාලට කරගන්න පුළුවන්. මොකද කියනවා නම් අස්වැසුම් මුදල් සිස්ටම් එකට වැටෙන දිනය හරිම තොරතුරු එක්කම, ඒ වගේම මෙන්න මේ විදිහට බැංකු වලට වැටෙන දිනය පිළිබඳ හරිම තොරතුරු එක්කම මෙන්න මේ වගේ තොරතුරු අපේ SL Money Academy YouTube channel එකෙන්, ඒ වගේම මෙන්න මෙහෙම ඔන්ලයින් සල්ලි හොයන ක්‍රම වගේ දේවල් අපේ channel එකෙන් අරගෙන එනවා. හරි, ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට දැන් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට සිස්ටම් එකට ඔයාලගේ මුදල්, ඒ කියන්නේ ඔක්තෝබර් මාසේ මුදල් මෙන්න මේ විදිහට සිස්ටම් එකට වැටලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට සිස්ටම් එකට මුදල් වැටුනේ ඊයේ, ඒ කියන්නේ මෙන්න මේ විදිහට ඔක්තෝබර් 7 වෙනිදා තමයි මෙන්න මේ විදිහට සිස්ටම් එකට මුදල් වැටලා තියෙන්නේ. හරි, ඉතින් දැන් ගොඩක් කට්ටිය බලාගෙන ඇති මෙන්න මේ විදිහට කොහොමද මෙන්න මේ සිස්ටම් එකේ මුදල් කවදද බැංකුවට වැටෙන්නේ කියලා. හරි, ඉතින් මෙන්න මේ විදිහට සිස්ටම් එකේ මුදල් මෙන්න මේ විදිහට දැන් සිස්ටම් එකට වැටලා තියෙනවා. ඔයාලා දන්නේ නැති සිස්ටම් එකේ වැටෙනවා කියන්නේ එකක්, ඒ වගේම බැංකු ගිණුම් වලට වැටෙනවා කියන්නේ වෙන එකක්. ඉතින් සිස්ටම් එකට වැටලා දවස් කීපයක් ඇතුළත තමයි ඊට පස්සේ තමයි අපේ බැංකු ගිණුම් වලට වැටෙන්නේ. සිස්ටම් එකෙන් පසුව තමයි බැංකු ගිණුම් වලට වැටෙන්නේ. හරි, ඉතින් මෙන්න මේ විදිහට අද ගෙනල්ලා තියෙන වීඩියෝ එකෙන් ඔයාලට ගෙනාවේ මෙන්න මේ විදිහට සිස්ටම් එකට මෙන්න මේ විදිහට මුදල් වැටලා කියලා. ඉතින් 7 වෙනිදා තමයි වැටෙන්නේ. ඉතින් ඔයාලා හැම කෙනෙක්ටම ඔක්තෝබර් මාසේ මුදල් ඔන්න දැන් සිස්ටම් එකේ බලා ගන්න පුළුවන්. ඔයාලට කැමති කට්ටියට පුළුවන් ඔයාගේ සිස්ටම් එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට හැඳුනුම්පත් අංකෙ ගහලා ඔයාලගේ මුදල් වැටලාද කියලා බලන්න සිස්ටම් එකට. ඉතින් හරි, ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අපි බලමු මෙන්න මේ විදිහට සිස්ටම් එකෙන් බැංකු වලට මුදල් වැටෙන්නේ කවදද කියලා හරිම තොරතුරු එක්ක. ඉතින් අලුත් තොරතුරක් ලැබුණොත් එහෙම ඔයාලව අනිවාර්යයෙන්ම දැනුවත් කරන්න. ඉතින් SL Money Academy YouTube channel එක subscribe කරලා එකතු වෙන්න. ඉතින් එහෙනම් අපි තවත් තොරතුරකින් හමු වෙනතුරු ඔයගොල්ලන්ට සුබම සුබ දවසක්.